ඔබවන් ආදරණීය දරුවනේ 6 ශ්‍රේණිය විද්‍යාව පාඩම් මාලාවේ අද දවසේ අපි සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන්නේ 3 වන පාඩම. ස්වභාවික සම්පතක් ලෙස අපට ලැබී ඇති ජලය පිළිබඳව. එහිදී ජලය කියද්දිම පුතාලට මතක් වෙන්නේ මොකද්ද? වැස්ස මතක් වෙනවා. අපි බොන වතුර මතක් වෙනවා. තව ගෙදර තියෙන ටැප් එකේ වතුර, ගංගා, ඇලදොල, දිය ඇලි මේ දේවල් තමයි ජලය කියද්දිම අපිට මතක් වෙන්නේ. ඇත්තටම පුතේ ජලය තියෙන්නේ මේ විදිහට විතරද? එහෙම නැත්නම් ද්‍රව ආකාරයෙන් විතරද? ගලාගෙන යන්න විතරද මේ ජලයට පුළුවන්? අපි බලමු පුංචි පරීක්ෂණයකින්. රූප සටහනේ පෙනෙන ආකාරයට පරීක්ෂණය සඳහා බන්සන් 1000ක්, කැකෑරුම් නලයක්, පරීක්ෂා නල අල්ලුවක් සහ අයිස් කැට කිහිපයක් වුවමනා වෙනවා. එහිදී මුලින්ම කැකෑරුම් නලයට අයිස් කැට කිහිපය එකතු කරලා පරීක්ෂා නල අල්ලුව මගින් කැකෑරුම් නලය හොඳින් අල්ල ගන්නවා. ඉන්පසුව 1000ක ආධාරයෙන් අයිස් කැට සහිත කැකෑරුම් නලය ටික ටික රත් කරනවා. එහිදී අපිට දැක ගැනීමට හැකි වෙනවා පුතේ මුලින්දි තිබ්බ අයිස් ටික වෙලාවක් යද්දී ද්‍රව ජලය බවට පත් වෙනවා. ඒ වගේම තවත් ටික වෙලාවකදී ඒ ද්‍රව ජලය ජල වාෂ්ප බවට පත් වෙලා තියෙනවා. එහෙනම් ජලය අයිස් විදිහටත්, ඒ වගේම ඒ ද්‍රව ජලයේ විදිහටත්, ඒ වගේම ජල වාෂ්ප විදිහටත්, ඒ කියන්නේ ඝන විදිහට, ද්‍රව විදිහට සහ වායු විදිහට මේ අවස්ථා තුනේදීම ජලය පවතිනවා කියලා මේ ක්‍රියාකාරකමේදී අපිට නිරීක්ෂණය කිරීමට හැකියාව ලැබෙනවා. එහෙනම් පුතේ ජලය පවතින භෞතික අවස්ථා පිළිබඳව අධ්‍යයනයේදී අපිට දැනගැනීමට හැකියාව ලැබෙනවා ජලය ඝන අවස්ථාවේ, ද්‍රව අවස්ථාවේ, ඒ වගේම වායු අවස්ථාවේ පවතිනවා කියලා. එහෙනම් ජලයේ පවතින භෞතික අවස්ථාව වෙන්නේ ඝන අවස්ථාව, ද්‍රව අවස්ථාව සහ වායු අවස්ථාව. මුලින්ම අපි ජලයේ ඝන අවස්ථාව පිළිබඳව අවධානය යොමු කරමු. එහිදී අපිට දැක ගන්නට හම්බ වෙන දේවල් තමයි පුතේ අයිස්, ග්ලැසියර්, හිම. අයිස් නම් අපි දැකලා තියෙනවානේ නේද? එතකොට අයිස් කියන්නේ පුතේ ජලයේ ඝනව තියෙන අවස්ථාවක්. ග්ලැසියර් කියලා කියන්නේ ද්‍රවාසන්න ප්‍රදේශවල ජලය ඝන අවස්ථාවේ තියෙන විදිහක්. ද්‍රවාසන්න ප්‍රදේශවල තමයි අපිට ග්ලැසියර්ස් බලා ගන්නට හැකියාව ලැබෙන්නේ. ඒ වගේම තමයි ඇතැම් රටවල ශීත කාලයේදී හිම විදිහටත් ජලය ඝන අවස්ථාවේ පවතිනවා. එහෙනම් ඝන අවස්ථාවේ පවතින ජලයේ විදිහට අයිස්, ග්ලැසියර් සහ හිම අඳුන ගන්නට පුළුවනි. ද්‍රව අවස්ථාවේ පවතින ජලය පිළිබඳව දෙවනුවට අපි අවධානය යොමු කරමු. එහිදී පුතාලට මේ රූපයේ පෙනෙනවා ජලය ගලාගෙන යනවා. ඒක නිසා තමයි කියන්නේ ද්‍රව අවස්ථාවේ පවතිනවා කියලා. බහුතරය අපිට දැනගන්නට සහ දැක ගන්නට තියෙන්නේ ද්‍රව අවස්ථාවේ පවතින ජලය. ගංගා, වැව්, පොකුණු, ලින්, සාගර මුහුදු සහ ඇලදොලවල පුතේ තියෙන්නේ ද්‍රව අවස්ථාවේ පවතින ජලය. ජලයේ පවතින අවස්ථා අතරින් තුන්වෙනි අවස්ථාව වායු අවස්ථාව. පුතේ වායු අවස්ථාවේ ජලය පවතින ආකාර වෙන්නේ ජල වාෂ්ප සහ හුමාලය විදිහට. වායු අවස්ථාවේ ජලය පවතින්නේ ජල වාෂ්ප සහ හුමාලය විදිහට. ඊළඟට අපි යොමු වෙන්නේ මේ ජල වාෂ්ප වායුගෝලයේ පවතිනවද කියලා පරීක්ෂා කරන්නට. මේ ක්‍රියාකාරකම පුතාලට ගෙදරදිම කරන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ වීදුරුවක්, ඒ වගේම අයිස් කැට කිහිපයක්, ඒ වගේම කාඩ්බෝඩ් කැබැල්ලක්. වීදුරුවක් අරගෙන භාගයක් යනකන් ජලය පුරවන්න. ඒකට අයිස් කැට ටිකක් එකතු කරලා හොඳින් වහන්න ඕනේ කාඩ්බෝඩ් කැබැල්ලක් ආධාරයෙන්. පුතාලා මේ විදිහට ඇටුම සකස් කරලා බලාගෙන ඉද්දී දකින්නට හම්බ වෙනවා වීදුරුවේ පිටත පෘෂ්ඨයේ ජලය බිඳිති විදිහට දකින්නට හම්බ වෙනවා. මේ වීදුරුව පිටත පෘෂ්ඨයේ ජලය බිඳිති විදිහට දකින්නට ලැබෙන්නේ වායුගෝලයේ ඇති ජල වාෂ්ප ඝනීභවනය වීමෙන් පුතේ. එහෙනම් මේ ක්‍රියාකාරකමින් පැහැදිලි වෙනවා වායුගෝලයේ ජල වාෂ්ප පවතිනවා කියලා.
මීළඟට අපි යොමු වෙන්නේ ජලයේ පවතින විවිධ ආකාර පිළිබඳව අධ්‍යයනය කිරීමට. පුතේ වර්ෂාවකදී පොළොවට පතිත වන ජල බිඳු වලට මොකද වෙන්නේ? පුතාලා දැකලා ඇති. පොළොව මත ඒ ජල බිඳු ගලාගෙන යනවා ජලයේ විදිහට. ඒ වගේම තමයි තවත් කොටසක් පොළොවට උරා ගන්නවා. සූදානම් වෙන්නේ වර්ෂාවකදී සිදුවන ක්‍රියාවලිය ආදර්ශනය කරන්නට. එහිදී අපිට උවමනා වෙන්නේ වීදුරු ටැංකියක්, ඒ වගේම සිදුරු සහිත බඳුනක්. පුතේ රූප සටහනේ පෙනෙන ආකාරයට වීදුරු ටැංකියට පිළිවෙලින් පහළින්ම ගල් තට්ටුවකුත්, ඊට ඉහළින් බොරළු තට්ටුවකුත්, ඊට ඉහළින් වැලි තට්ටුවක් සහ ඊට ඉහළින් මැටි තට්ටුවක් අසුරන්න ඕනේ. මේ ආකාරයෙන් වීදුරු ටැංකියට අසුරාගෙන සිදුරු සහිත බඳුනට ජලය එකතු කරලා අපි මේ ක්‍රියාවලිය ආදර්ශනය කරමු. සිදුරු සහිත බඳුනට ජලය එකතු කිරීමේදී පුතාලට පේනවා සිදුරු සහිත බඳුනෙන් පස් මතට ජලය පතිත වෙනවා. ඒ වගේම ඒවා ගලාගෙන යනවා මැටි තලය ඔස්සේ, මැටි පෘෂ්ඨය ඔස්සේ. තවත් ජලයෙන් කොටසක් පුතාලට වීදුරු ටැංකියෙන් බලා ගන්න පුළුවන් වෙනවා. මැටි හරහා වැලි තට්ටුවටත්, වැලි තට්ටුව හරහා බොරළු තට්ටුවටත්, බොරළු තට්ටුව හරහා ගල් තට්ටුවටත් ගමන් කරනවා. මෙහිදී අපි සිදුරු සහිත බඳුනෙන් පස් මතට පතිත වන ජලයට වර්ෂණය කියලා හඳුන්වනවා. ඒ වගේම තමයි මැටි පෘෂ්ඨය හරහා ගලාගෙන යන ජලය මතු පිට ජලය විදියට හඳුන්වනවා. ඒ වගේම තමයි පුතේ මේ ජලය පසේ සංඝටක හරහා පහළට ගමන් කරලා වැලි, බොරළු, ගල් අතර රැඳිලා තියෙන්නේ. අපි ඒක හඳුන්වන්නේ භූගත ජලය කියලා. පුතේ වර්ෂණයේ විදිහට ජලය පවතින ආකාරය වර්ෂාව විදිහට වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් හිම විදිහට වෙන්න පුළුවන් මේ රූපයේ පේන ආකාරයට. ඒ වගේම හිම කැටවැස්සක් විදිහට වෙන්න පුළුවන්. ඒ වගේම අයිස් කැටවැස්සක් විදිහට වර්ෂණය දකින්නට හම්බ වෙනවා. මතු පිට ජලය වෙන්නේ පුතේ මේ රූපයේ පෙනෙන ආකාරයට ගලාගෙන යන ජලය. මතු පිට ජලය. සාගර සහ මුහුදු, ගංගා, ඇලදොල, වැව්, පොකුණු, විල්, දියඇලි මේ හැම තැනකම අපිට දකින්නට හම්බ වෙන්නේ මතු පිට ජලය. ජලයේ ස්වභාවිකව පවතින අනෙක් ආකාරය නම් භූගත ජලය විදිහට. ලින් උල්පත් වලින් අපිට ලබා ගන්නට පුළුවන් වෙන්නේ පුතේ මේ භූගත ජලය. එහෙනම් අද දවසේදී තුන්වන පාඩමේ පළවෙනි කොටස මේ විදිහට સમાપ્ત වෙනවා. දෙවෙනි කොටසින් අපි ඊළඟ වීඩියෝෙදි මුණ ගැහෙමු. මේ පාඩම ඇසුරෙන් යම් ගැටලුවක් පුතාලට මතුවුණා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඒ සඳහා මම පිළිතුරු දෙනවා. එහෙනම් ආදරණීය දුවල පුතාලා හැමෝටම වාසනාවන්ත නිරෝගිමත් සුබම සුබ අනාගතයක් වේවා.